සුබ දවසක් කැලෝනේ අපේ YouTube channel එකට ඔයාලා සියලුම සතුටින් පිළිගන්නවා. ජාලන අදරගෙනාල හැමෝටම අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් තවත් සුබරින් වෙබ්සයිට් එක. ජාලන වල දැම්ම අපේ YouTube channel එක subscribe කරන්න. subscribe බටන් එකට හැබැයි මත notification bell එක මත ඔයගොල්ලෝ තියාගන්න. ජාලන එතකොට අපේ YouTube channel එකේ තාක්ෂණික ඉමන videos වල notification මාර ගන්න ගන්න පුළුවන්. මතක් කරලා මේ බලන වීඩියෝ like එකක් දාන්න. එහෙනම් ජාමද වීඩියෝ එකට. ජාලන අදගෙන වෙබ්සයිට් එකේ link එක පිටපස්ස description එකේ හෝ comment එකේ දාලා තියෙනවා. අනේ link එක හරහා ඔයාලා දැන් වෙබ්සයිට් එකට එන්න. ජාලන වල වෙබ්සයිට් එකක වෙබ්සයිට් එක මේ විදිහට බලන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයාලා මෙතනට please info to email කියලා තියෙන මෙතනට ඔයාලා නිවර Gmail address එක දෙන්න. Please enter the login password කියන තැනට ඔයාලට කැමති password එකක් දෙන්න. Gmail එකේ password වෙන්න ඕනේ නැහැ. Please confirm your password කියන තැන ඔයාලා මෙතන දෙන password නැවත මෙතන type කරලා confirm කරන්න. මෙතන transaction password type කරන්න. මම නම් කියන්නේ මේ තුනටම ඔයාලා එකම password type කරනවා. ඔයාලා මතක තියාගන්න ලේසි. refer code එක මෙතන තියලා මේ register now කියන button එක touch කරන්න. ජාලන වල account එක හදලා ඉවරන ඔයාලා හදාගත්ත account එකේ Gmail එකයි password එකයි දීලා මේ login in now කියන button එක touch කරන්න. ජාලන වල වෙබ්සයිට් එක ලාගෙන වෙබ්සයිට් එක මේ විදිහට බලන්න පුළුවන්. notice එකක් එන මේ විදිහට බලන්න පුළුවන්. welcome message එකක් එක්ක. ඉතින් ඔයාලා මේ විදිහට බලන්න පුළුවන්. මේක හොඳට කියවලා බලන්න. ගොඩක් ලොකු විස්තර තියෙන වෙබ්සයිට් එක සම්බන්ධයෙන්. right. ජාලන දැන් ඔයාලා මේක හොඳට කියවලා දැන් ඔයාලා මේක මේ යටින් මේ විදිහට close කියන බටන් එකට දීලා close කරගන්න. ජාලන දැන් අපි බලමු වෙබ්සයිට් එක හරහා කොහොමද මුදල් උපයන්නේ කියලා. ආවට බලන්න පුළුවන්. විදිහට company profile එක දෙන එක touch කරන්න. ඒක touch කරාම මේ විදිහට බලන්න පුළුවන් වෙබ්සයිට් එකේ company profile එක මේ විදිහට බලන්න පුළුවන්. right. ජාලන මෙතන rule ආවට පස්සේ අපිට බලන්න පුළුවන් මේ විදිහට යාලගේ rule යාල profit එක මේ විදිහට විස්තරාත්මකව දාලා තියෙනවා. right. ජාලන මෙතන back පියමු. ජාලන දැන් ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට යාලගේ business hall එක බලන්න පුළුවන් මේ විදිහට. ජාලන මෙතන පහළට ආවට පස්සේ අපිට බලන්න පුළුවන් මේ විදිහට යාලගේ download app කියලා දිනකට බලන්න පුළුවන්. මෙතන යාලගේ commission notification අපිට බලා ගන්න පුළුවන්. right. ජාලෝනේ දැන් අපි කතා කරමු කොහොමද වෙබ්සයිට් එක හරහා මුදල් උපයන්නේ කියලා. මේ වෙබ්සයිට් එක හරහා මුදල් උපයන ඔයාලා වෙබ්සයිට් එකට යම්කිසි deposit එකක් දාන්න ඕනේ. ඒකට ඔයාලා මෙතන තියෙන recharge කියන බටන් එක touch කරන්න. දැන් ඔයාලා මේ wallet address එක ලැබෙන මේ wallet address මෙතනින් copy කරගන්න. copy කරලා ඔයාලගේ wallet එකට ගිහලා මේකට deposit එක දාන්න. deposit එක දාලා මේ submit බටන් එක touch කරන්න. ජාලන ඊට පස්සේ තප්පර 15ක් ඉන්න ඕනේ. ඉතින් ඔයාලට deposit එක මේකට add වෙනවා. ඉතින් ඒ විදිහට තමයි මේ වෙබ්සයිට් එකේ deposit එක දාන්න තියෙන්නේ. right. ඉතින් ඔයාලට කැමති නම් යාළුවා application download කරගන්න පුළුවන්. commission notification වල මේ විදිහට බලන්න පුළුවන්. setting set display වෙනවට බලා ගන්න පුළුවන්. right. ජාලන දැන් අපි කතා කරමු කොහොමද වෙබ්සයිට් එක හරහා මුදල් උපයන්නේ කියලා. ඉතින් ඒකට අපිට බලන්න පුළුවන් මෙතන packages කිහිපයක් තියෙනවා. ඉතින් අපි recharge එක දැම්මම අපිට බලන්න පුළුවන් මේ විදිහට profile option එකට පස්සේ මෙතන අපේ balance එක වැඩි වීමක් වෙලා තියෙනවා. අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන buttons අපිට කිහිපයක් බලා ගන්න පුළුවන් මේ විදිහට. අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. right. ජාලන දැන් අපි මේ විදිහට මෙතනින් නැවත home එමු. දැන් අපිට බලන්න පුළුවන් මෙතන අපිට මෙයාලගේ packages කිහිපයක් තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මෙතනත් අපිට බලා ගන්න පුළුවන්. අපි මේ VIP 1 touch කරමු. එතකොට අපිට බලන්න මෙතන tasks දෙයක් තියෙනවා. මේ tasks එක අපි touch කරමු. ඊට පස්සේ මෙතන ඒවා submit දෙන්න payment successful. ඒ විදිහට payment successful කරලා තමයි මුදල් උපයන්න තියෙන්නේ. මේ විදිහට touch කරා. මේ tasks එක touch කරා. submit කරා. payment successful කරලා තමයි ඔයාලට මුදල් උපයන්න තියෙන්නේ. ඉතින් ඒ විදිහට බලා ගන්න පුළුවන්. ඒ විදිහට tasks වලට complete කරගන්න පුළුවන්. right. දවගේ tasks ඔක්කොම complete වලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට tasks ආවට පස්සේ බලන්න පුළුවන්. දැන් tasks නැහැ. ඉතින් මෙතන complete tasks මේ විදිහට බලන්න පුළුවන්. ඉතින් මෙතන team ආවට පස්සේ බලන්න පුළුවන්. ඔයාගේ referral link එකට මෙතනින් copy කරගන්න පුළුවන්. copy successfully. ඔයාගේ referral code එකට මෙතනින් copy කරගන්න පුළුවන්. copy successfully. ඒ හරහා ඔයාගේ යාළුවන් මේ website එකට සම්බන්ධ කරලා ඔයාලට යාළුවෝ හරහා referral commission එකක් කරා මුදල් උපයන්න පුළුවන්. team size, team ඊට පස්සේ බලන්න new team, team recharge, team withdraw, number first recharge, number first withdraw බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් tax details, repair reward details බලන්න පුළුවන්. team A, team B, team C විදිහට බලන්න පුළුවන්. team benefits බලා ගන්න පුළුවන්. right. ඉතින් මෙතන VIP ආවට පස්සේ ඔයාලා බලන්න පුළුවන් මේ විදිහට VIP areas ටික මේ විදිහට විස්තරාත්මකව ඔයාලා බලා ගන්න පුළුවන් මේ විදිහට. right. ඉතින් මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන් ඉන්නේ VIP areas ටික. ඉතින් ඔයාලා ලැබෙන ඔයගේ package එකත් එක්ක ඔයාලා විස්තරාත්මකව මෙතන බලා ගන්න පුළුවන්. daily profit එක ඔයාලා බලා ගන්න පුළුවන්. daily tax order ඔයාලට monthly income එක ඔයාලට මේ විදිහට විස්තරාත්මකව බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට profile option එකට පස්සේ ඔයාලට බලන්න පුළුවන් balance එක වැඩි වීමක් වෙලා තියෙනවා. right. ජාලන දැන් අපි කතා කරමු මේ වෙබ්සයිට් එක හරහා උපයන මුදල් කොහොමද අපි අතට ලබා ගන්න කියලා. ඉතින් ඒකට අපි කරන් තියෙන්නේ මෙතන තියෙන මේ withdrawal button එක touch කරන්න ඕනේ. දැන් withdrawal button එක touch කරලා පස්සේ ඔයාලා එනවා මේ submit button එක touch කරන්න. දැන් add withdrawal method touch කරන්න. දැන් යාළුවා ඔයාලා wallet එකට ගිහිලා USD TRC Visa wallet address එක copy කරන් එන්න. ජාලන මම මෙතන wallet එකට ආව මෙතන මම wallet address එක copy කරගන්නවා. මම නැවත website එකට යනවා. ජාලන මෙතන මම wallet එක copy paste කරනවා. දැන් මෙතන transaction password type කරනවා. ජාලන දැන් මෙතන submit දෙනවා. success කියලා වැටෙනවා. right. ජාලන මෙතන මම back කියලා මම මෙතන මේ amount එක type කරනවා. right. ජාලන දැන් මෙතන payment password type කරනවා. ජාලන දැන් මම මෙතන select withdraw method එකෙන් withdraw method එක තෝරලා මම මෙතන submit button එක touch කරනවා. ඔයාලට බලන්න පුළුවන් successful කියලා වැටෙනවා. ජාලන දැන් මෙතන මම back කියලා home එකට ඇවිල්ලා මම නැවත දැන් මෙතනින් back කියලා මම wallet එකට ගිහලා බලනවා මම withdraw කරා මුදල මට ආවද කියලා. ජාලන මේ විදිහට බලන්න පුළුවන් wallet එකේ balance එක වැඩි වීමක් වෙලා තියෙනවා. මම මෙතන profile option එකට ගිහලා මම notification එනවා. ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට ඔන්න payment එක receive වෙලා තිනවා. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට transaction එකත් බලා ගන්න පුළුවන්. මේ විදිහට transaction success වෙලා තියෙනවා. මේ විදිහට බලා ගන්න පුළුවන් විස්තරාත්මකව. right. ජාලන මේ විදිහට බලා ගන්න පුළුවන් ඉන්නේ. අපි නැවත මෙතනින් back වෙලා නැවත website එකට යමු.
යාළුවනේ ඉතින් මම හිතනවා අද ගෙන වෙබ්සයිට් එක වල ගොඩාක් වැදගත් වෙන්නේ නැති කියලා. ඔයාලට කැමති නම් වෙබ්සයිට් රීචාර්ජ් ඩිපොසිට් එකක් දාලා වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. ඉතින් මම රීචාර්ජ් ඩිපොසිට් කරන්න කියන්නේ ඒක ඔයාලා කැමැත්ත. ඉතින් මම සයිට් එක ගැන රිවිව් කරා. සයිට් එක හොඳයි නම් ඔයාලට සයිට් එකට සම්බන්ධ වෙලා වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. ඒක ඔයාලා කැමැත්ත. මම හිතනවා අද ගෙන වීඩියෝ වල වැදගත් වෙන්නේ නැති කියලා. යාළුවනේ අපි තවත් වීඩියෝ හැමෝම ඔයාලා හැමෝටම සුබ දවසක් ජය වේවා.